අයිබෝන් ඔයාලා මේක තුලා ඉන්නේ software technology YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ PC එකේ ඔයාගේ වැඩ ටික කරගන්න හොඳම screen recorder software එකක් ගැන. ඉතින් මේ screen recorder එක හරිම simply use කරන්න පුළුවන් හොඳ screen recording software එකක්. ඒ වගේම ඉතින් මේ software එක ඔයාලට free trial එකක් වගේම pro version එකක් buy කරලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම ඉතින් ඕනම වැඩකට ඕනම විදිහට ගැලපෙන හොඳම ස්ක්‍රීන් රෙකෝඩර් software එකක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. එහෙනම් ඉතින් මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරලා තියාගත්තොත් වීඩියෝ එකක් දැක්ම ගමන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් අද මං කතා කරන්න යන්නේ ITop screen recorder එක ගැන. ITop screen recorder එක කියලා කියන්නේ free screen record කරන්න තියෙන software එකක්. ඒ වගේම ඉතින් මේ software එකේ ඔයාලට free version එකක් වගේම pro version එකක් තියෙනවා buy කරලා ගන්න. ඉතින් free version එක ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් ඔයා pro version එකට යන්න ඕනේ නැහැ. free version එක ඔයාලට use කරගන්න පුළුවන්. ඒ වගේම ඉතින් මේ software එකේ ඔයාලට විශේෂත්වයක් තමයි ඔයාලට අවශ්‍ය වෙන විදිහට ඕනම විදිහට zoom meeting එකක් පවා record කරගන්න පුළුවන් host ගේ permission එකක් නැති වෙන විදිහට. ඉතින් ඔයා මුලින්ම software එක install කරගන්න ඕන. ඊට කලින් ඔයා පල්ලෙහා description box එකේ link එකක් දාලා තියෙනවා. අන්න ඒ link එක click කරලා මෙන්න මේ විදිහට software එකේ setup එක download කරගන්න ඕන. download කරලා ඉවර වෙලා මේකේ ඔයා right click කරලා ඉවර වෙලා මෙතන මේ run as administrator කියන එක දෙන්න. දුන්නට පස්සේ software එක ඔයාගේ PC එකේ run කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඉතින් ඔයා software එක මේ විදිහට ඔයාට desktop icon එකක් එනවා. එහෙම නැත්නම් ඔයා start menu එක ගිහින් ඉවර වෙලා ඔයාගේ software එකේ icon එක හොයාගන්න. ඉතින් desktop icon එක ඔයාට පුළුවන් start menu එකෙන් drag කරලා හදාගන්න. එහෙම නැත්නම් ඔයා installation එකේදීම ඔයාද හම්බ වෙනවා desktop icon එකක් හදන්නද කියලා ඒක ඔයා allow කරගන්න. ඉතින් ITop free screen recorder එක මෙන්න මේ විදිහට තමයි ඔයාට හම්බ වෙන්නේ. ඔයාලට මුලින්ම software එක download කරාට පස්සේ හම්බ වෙන මුල්ම interface එක මේ විදිහට තමයි හම්බ වෙන්නේ. ඉතින් මෙතන උඩින්ම ඔයා දකිනවා පොඩි option එකක්. මේ option එකේ දකිනවා ඔයා shortcut keys කීපයක් ගැන විස්තර දීලා තියෙනවා. ඉතින් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඕන නම් F11 shortcut key එක, ඒ වගේම F10 එකෙන් pause කරන්න, F9 එකෙන් record කරන්නත් ඔයාට හැකියාව තියෙනවා. ඒ වගේම මෙතනින් ඔයාගේ recording වෙන්න ඕන area එක ඒක දෙන්නලා තියෙනවා. ආ දකින්නවා. ඉතින් මේක ඕනනම් මෙතනින් close කරලා දාගන්නත් පුළුවන්. ඒක ඉතින් ඔයා close කරාට පස්සේ ආයෙ ගන්නෙ කොහොමද කියලා බැලුවොත් ඔයා මෙතන click කරලා මෙතන full screen කියලා දුන්නාම අර tab එක auto open වෙනවා. ඉතින් ඒක record වෙද්දී screen එකේ වදින්නේ නැහැ. ඊට පස්සේ ඔයා දකින්නවා මෙතන මෙන්න මේ විදිහට option එකක් තියෙනවා record audio කියන එක. ඉතින් මේකෙන් ඔයා ගිහින් ඉවර වෙලා ඔයාට පුළුවන් PC එකේ screen එකට අමතරව audio එකක් වුණත් මේ software එකෙන් record කරගන්න. ඉතින් මෙතන game recording කියලා එකක් තියෙනවා. ඒක ගැන මම වැඩි කතා කරන්න යන්නේ නැහැ. ඉතින් game එකක් කොහොමද record කරගන්නේ කියලා මම වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. ඉතින් අපි කතා කරන්නේ දැන් screen recording ගැන. ඒ හින්දා screen recording ගැන කතා කරමු. ඉතින් ඔයා දකිනවා මෙතන මෙන්න මේ විදිහට තමයි මුලින්ම ඔයා දකින්නේ software එක open කරපු ගමන්. මෙතන ඔයා දකිනවා ස්පීකර් කියලා ඔප්ෂන් එකක්. මේ ස්පීකර් කියන එක ඔයා on කරගන්න ඔයාට ස්පීකර් එක රෙකෝඩ් කරන්න අවශ්‍ය නම්. ඒ වගේම ඔයා මයික් එකත් on කරගන්න මයික් එකත් රෙකෝඩ් කරන්න අවශ්‍ය නම්. මතකද ඔයා මෙන්න මේ විදිහට මේ mouse කියන එකත් on කරගන්න නැත්නම් ඔයාගේ cursor එක රෙකෝඩ් වෙන්නේ නැහැ ඔයාගේ screen recording එකේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන mic reaction කියන එකට ගිහින් ඉවර වෙලා ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එක කොහාටද save වෙන්නේ කියන එක තීරණය කරන්න
කරන්න ස්ක්‍රීන්ෂොට්ස් ඕඩියෝ නම් මෙතෙක් මම රෙකෝඩ් කරලම නැහැ. ස්ක්‍රීන්ෂොට්ස් ඔයා දකිනවා මේ විදිහට ඕඩියෝ වීඩියෝ කියලා ඔප්ෂන්ස් කීපයක්. ඉතින් මගේ සේව් කරපු ඔක්කොම එතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් වෝටර්මාක් කියන එකට ගිහින් ඉවර වෙලා ඔයාගේ වීඩියෝ එකට වෝටර්මාක් එකක් දාන්න. ඉතින් මෙතනින් ඔයාලා මේ නෝ වෝටර්මාක් කියන එකට ගියා නම් ප්‍රෝ අප්ඩේට් කරන්න ඕන. ඒකට ඉතින් ඔයා බයි කරගන්න ඕන. එහෙම නැත්නම් ක්‍රැක් වර්ෂන් එකක් තමයි භාවිතා කරන්න වෙන්නේ. ඉතින් වෝටර්මාක් එකක් ඕන නම් මෙතන වෝටර්මාක් ඕවලි දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් වෝටර්මාක් එකක් නැතුව ඔයාට යූස් කරගන්න පුළුවන් software එක. ඉතින් watermark එකක් ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ ඉතින් මෙතන quick launcher කියලා එකක් තියෙනවා. ඒකෙන් ඔයාලා YouTube, Zoom, Twitch ඒ වගේම මෙන්න මේ Spotify වගේ ඒවායේ තියෙන medias පවා මේ software එක භාවිතයෙන් record කරගන්න පුළුවන්. ඒ වගේම තවත් option එකක් තියෙනවා user guide කියලා එකක්. user guide කියන option එකෙන් ඔයාලා මේ iTop screen record එක ගැන tutorials ඒ වගේම guide එකක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි simply screen එක පොඩ්ඩක් record කරලා බලමු. software එකෙන් කොහොමද record කරන්න කියලා. ඊට කලින් පොඩි settings වගේ මේකේ හදා ගන්න ඕන. ඔයාලා දකිනවා මෙන්න මේ විදිහට option කියලා tab එකක්. option කියන tab එකට ගිහින් ඉවර වෙලා මේවා ඔයා අවශ්‍ය නම් බලා ගන්න. ඒ වගේම මෙතන තව recording schedule කරන option එකකුත් තියෙනවා. ඒවට නෙමෙයි අපි යන්නේ දැන් settings කියන option එකට. ඉතින් මේ settings කියන option එකට ඔයාලා ගියාට පස්සේ මෙන්න මේ විදිහට general settings කීපයක් තියෙනවා. ඔයාගේ language එක මොකක්ද කියලා තෝරණය කරන්න පුළුවන්. ඉතින් ඔයාට අවශ්‍ය language එකක් මේ විදිහට ලබා දෙන්න. ඉතින් English තමයි මම නම් දීලා තියෙන්නේ. ඉතින් මං හිතන්නේ වෙන version එකක් වෙන language එකක් භාවිතා කරනවා ඇති කියලා. ඊට පස්සේ ඔයා දකිනවා මෙතන record කියලා option එකක්. record කියන option එකේ ඔයා මෙතන browse කියන එක දීලා ඔයාට පුළුවන් ඔයාගේ මේවා එක save වෙන්නේ කොහෙද කියන එක ගැන තීරණය කරන්න. ඒ වගේම ඉතින් ඔයා දකිනවා තවත් option එකක් add click animation කියන එක. ඒක දුන්නාට පස්සේ ඉතින් add highlight effect කියන එකක් දෙන්න. එතකොට තමයි මෙන්න මේ විදිහට mouse point එක වටේට animation එකක් play වෙන්නේ. ඉතින් ඒ වගේම මෙතන auto hide desktop icon කියන එක දුන්නොත් ඔයාට desktop icons එකක්වත් වැටෙන්නේ නැහැ වීඩියෝ එක උඩට. ඒ වගේම ඉතින් මේ pro කියලා තියෙන ඒවා ක්ලික් කරන්න යන්න එපා. ඒවා ඇක්ටිවේට් කරන්න නම් ඔයාට අවශ්‍ය වෙනවා pay කරලා මේ software එක buy කරගන්න. ඒ වගේම ඉතින් මෙතන format එක බලා ගන්න පුළුවන්. audio format එක, ඒ වගේම frequency එක, screenshot save වෙන්න ඕන JPG ද PNG ද, ඒවා නැත්නම් BMP ද කියලා ඔයාට තීරණය කරන්න පුළුවන්. ඒ වගේම hotkeys ඔයාලා මෙතනින් change කරගන්න පුළුවන්. ඉතින් මේවා නම් සාමාන්‍ය විදිහට මම තියලා මේක තියාගන්නවා. ඉතින් ඒවා වෙනස් කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මම මේ save කියන option එක දුන්නාම ඔයාට මේ ටික ඔක්කොම save වෙලා දැන් ඔයාට අවශ්‍ය වෙන විදිහට record කරගන්න පුළුවන් මේ software එකෙන්. ඉතින් මෙතන ඔයාට software එක ඕන activate කරගන්න පුළුවන්. ඒ වගේම ඉතින් ඔයාට මෙතන free trial එක උනත් භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඔයාට මේක minimize කරන්න පුළුවන්. minimize කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට task bar එකේ බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට මේ hidden icons වල මෙන්න මේ විදිහට icon එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් iTop screen record එක මේ විදිහට ඔයා දාගෙන ඉවර වෙලා මෙතන මේ record කියන option එක දෙන්න ඕන. ඉතින් මේ record කියන option එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහ option එකක් එයි. ඉතින් මෙතන ඔයාලා screen record කියන මේ start record කියන එක දෙන්න, මේ activate කියන එකට යන්න එපා. ඔයා buy කරන්න හිතන් ඉන්නවා නම් මේක activate කරලා ඊට පස්සේ ඔයාලා ඉතින් මෙතන activate කියන එකක් මෙහෙම problem එකක් එන්නේත් නැහැ. ඊට පස්සේ ඔයා මෙතන start recording කියන option එක දෙන්න. දුන්නාට පස්සේ desktop icons නැති වෙලා යනවා ඔයගොල්ලොට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් desktop icons නැති කරපු හින්දා තමයි ඒ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙන්න මේ විදිහට පැත්තෙන් පොඩි option එකක් බලා ගන්න පුළුවන් ඔයාලට. ඒ option එකේ ඔයාලා දකිනවා මෙතන pause කරන්න, resume කරන්න, ඒ වගේම මෙතන F9 key එක shortcut key එක done ඉච්චාම ගමන් save වෙන්න. ඒ වගේම මෙතන screenshot එකක් ගන්න, ඒ වගේම මේක minimize කරගන්න tab එක ඔයා මෙතන දකිනවා.
ඊට පස්සේ මෙතන ඔයා දකිනවා ඩූබල් කියලා ඔප්ෂන් එකක්. ඒකෙන් පුළුවන් ඔයාට ස්ක්‍රීන් එකේ අඳින්න ඉතින් ඇඳලා මොකක් හරි එක්ස්ප්ලේන් කරගන්න පුළුවන්. ඒ වගේම ඉතින් ඔයාට පුළුවන් Ctrl+D කියන ෂෝට්කට් කී එක භාවිතා කරලා ඒක ක්ලියර් කරගන්න. ඒ වගේම ඔයාට අවශ්‍ය නම් ටෙක්ස්ට් එකක් මේ විදිහට ස්ක්‍රීන් එකේ ටයිප් කරගන්න පුළුවන් ඕන කල එකක් දීලා ඉවර වෙලා. ඉතින් ඒ ඕනම දෙයක් මේ software එක භාවිතයෙන් ඔයාට කරගන්න පුළුවන්. මේ විදිහට shapes ඕන විදිහට ඇඳ ගන්නත් පුළුවන් ස්ක්‍රීන් එකේ. ඉතින් ඔයා මොනවා හරි ගැන එක්ස්ප්ලේන් කරනවා නම් ඒකට arrow එකක් direction කරලා ඔයා zoom in zoom out කරන්නේ නැත්නම් මෙන්න මේ විදිහට arrow එකක් direction කරලා ඉවර වෙලා ඔයාට හදා ගන්න පුළුවන් අන්න ඒ ටික. ඒ වගේම ඉතින් මෙතනින් ඒක hide කරගන්න පුළුවන්. ආයේ මෙතනින් undo කරගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය විදිහට මේක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඔයා done වෙච්ච ගමන්ම මේ F9 කියන shortcut key එක දීලා ඉවර වෙලා මේක save කරගන්න. save කරගත්තට පස්සේ අපි පොඩ්ඩක් මේක play කරලා බලමු. ඉතින් මෙතන play කියලා option එකක් ඔයා දකිනවා. අන්න ඒ play කියන option එක ඔයා දුන්නොත් ඔයාට පුළුවන් මේ වීඩියෝ එක play කරලා බලන්න. ඉතින් ඔයා භාවිතා කරලා තියෙන media player එකෙන් ඔයාට මේ වීඩියෝ එක play කරලා බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් සාමාන්‍ය විදිහටම ඔයා දකිනවා මේ විදිහට රෙකෝඩ් වෙලා තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මම මේක sound එක mute කරලා ඉවර වෙලා ඔයාලට play කරලා පෙන්නන්නම්. play කරාට පස්සේ ඔයා දකිනවා මේ විදිහට animation එක cursor animation එක වීඩියෝ එක උඩට apply වෙලා තියෙනවා cursor එක උඩට. ඒ වගේම මේ විදිහට ලස්සනට ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙලා තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරේ ෆ්‍රී ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න තියෙන ෆ්‍රී ට්‍රයිල් එකක් භාවිතා කරලා ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න තියෙන හොඳ ස්ක්‍රීන් රෙකෝඩර් software එකක් ගැන රිවිව් එකක්. ඉතින් ඔයාටත් පුළුවන් මේ ස්ක්‍රීන් රෙකෝඩර් එක try කරන්න. ඉතින් try කරලා පල්ලෙහාන් comment section එකේ comment එකක් දාන්න ඔයාගේ අදහස. software එක download කරලා link එක description එකේ තියෙනවා. ඒ වගේම description area එකේ තවත් විස්තර software එකට අදාළ විස්තර ඔක්කොම මම දීලා තියෙනවා. එහෙමනම් ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න ඕන නම් මතක ඇතුව අපිව subscribe කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. එහෙනම් ඉතින් අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.